AliExpress anniversary offer එක ක්‍රියාත්මක වෙනවා මේ වෙනකොට. ඉතින් ඔයා තාමත් AliExpress එකට ගිහිල්ලා මේ ඔෆර් එක ලබා ගත්තේ නැත්නම් දැන්මම යන්න ඔයාට පුළුවන්කම තියෙනවා $4.99ක ඔෆර් එකක් ලබා ගන්න පුළුවන්. ඔයා අයිටම් තුනකට වඩා මිලදී ගන්න ඕන. ඒ කියන්නේ අවම වශයෙන් ඔයා අයිටම් හතරක් මිලදී ගත්තොත් ඔයාට පුළුවන්කම තියෙනවා $4.99ක්, ඒ කියන්නේ $5ක ඔෆර් එකක් ලබා ගන්න. ඒ වගේම ෆ්‍රී ෂිපින් යටතේ ඔයාට මේ අයිටම් ඔක්කොම ලංකාවට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. කිසිම අමතර පිරිවැයකින් තොරව. ඉතින් මේ ඔෆර් එක ක්‍රියාත්මක වෙන්නේ මාර්තු මාසේ 26 වෙනකන් විතරයි. ඉතින් ඉක්මන් කරන්න, තවත් ඉතාමත් පොඩි කාලයක් ඉතිරි වෙලා තියෙන. ඉතින් අපි බලමු කොහොමද මේ ඔෆර් එක ලබා ගන්න කියලා. ඔයා මෙන්න මේ විදිහට අයිටම් හතරක් සිලෙක්ට් කරන්න ඕන. මෙතනදී ඇනිවර්සරි ඔෆර් කියලා මෙන්න මේ විදිහට පොප් අප් වෙනවා. මෙන්න මේක ක්ලික් කරාට පස්සේ ඔයා යනවා මෙන්න මේ වගේ පේජ් එකකට. මෙතනදී ඔයා කැමති අයිටම් හතරක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයා මිලදී ගන්න බලාපොරොත්තු වෙන. ඉතින් මම මේ විදිහට අයිටම් හතරක් සිලෙක්ට් කරලා තියෙනවා. ඉතින් මේ අයිටම් හතරේ ටෝටල් එක වෙන්නේ 9824ක්. මේකේ සාමාන්‍ය ඩිස්කවුන්ට් එක 7165.29ක්. එතකොට මං ගෙවන්න ඕන ශේෂය වෙන්නේ රුපියල් 2658.71ක්. ඉතින් මේකට $4.99ක ෆික්ස් ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඒක තමයි මෙතන සේව් it කියලා තියෙන 1406.72ක්. ඉතින් මේක හම්බ වෙනවා. ඒ වගේම ෆ්‍රී ෂිපින් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ෆ්‍රී ෂිපින් යටතේ ඔයාලට මේ අයිටම් ටික ගෙන්න ගන්න පුළුවන්. ටැක්ස් එක විදිහට රුපියල් 313ක් ඔයා ගෙවන්න ඕන. එතකොට සබ් ටෝටල් එක විදිහට ඔයා ගෙවන්න ඕන රුපියල් 1565ක් වගේ ඉතාමත් අඩු මුදලකට ඔයාට පුළුවන්කම තියෙනවා මෙන්න මේ අයිටම් ටික මිලදී ගන්න. මේ ඔෆර් එක ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ මේ ඇනිවර්සරි ඔෆර් එක ක්‍රියාත්මක වෙන මාර්තු 26 වෙනකන් විතරයි. 26 රාත්‍රී 12 වෙනකන් විතරයි. ඉතින් ඊට කලින් ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරගත්තොත් ඔයාට පුළුවන්කම තියෙනවා මේ ඔෆර් එක යටතේ භාණ්ඩ මිලදී ගන්න. ඒ වගේම තමයි මේ යටතේ ඔයාට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහේ කූපන් ටිකක් තියෙනවා කලෙක්ට් කරගන්න. ඉතින් මේ කූපන් කලෙක්ට් කරගත්තොත් ඔයා මිලදී ගන්න ප්‍රමාණය අනුව ඔයාට අමතර ඩිස්කවුන්ට් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා මිලදී ගන්න අයිටම් එකට අනුව අදාළ ෂොප් එකෙනුත් ඔයාට වවුචර්ස් කලෙක්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වවුචර්ස් කලෙක්ට් කරගත්තොත් ඔයා ඒ අයිටම් එකක් මිලදී ගද්දී ඔයාට පුළුවන්කම තියෙනවා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න. ඉතින් මේ විදිහට මේ ඇනිවර්සරි ඔෆර් එක ලබා ගන්න ගොඩාක් වාසිදායක ඔෆර් එකක් තමයි ක්‍රියාත්මක වෙන AliExpress එකේ. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. eWord Money subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා මතක් කිරීමක් කරනවා.